අද අපේ database management subject එකේ question video series එකේ දෙවෙනි question set එක ගැන කතා කරන්න යන්නේ. එහෙනම් අපි බලමු දෙවෙනි question set එකේ මොනවද කරන්න තියෙන්නේ කියලා. question set 2 එකේ අපිට කියනවා සඳන් productions company එකේ data board එක ඒ company එකේ data store කරන්න computer software එකක් හදන්න තීරණය කරනවා. ඒ software එක හදන්න දෙන්නේ තිරිනගයත් soft කියලා software company එකකට. අපි ඒ company එකේ senior software engineer කෙනෙක් හිතලා ඒ data store කරන්න database එක හදන්න තමයි අපිට තියෙන්නේ. මම මේ question set එක කරන්න පාවිච්චි කරන HeidiSQL කියන software එක. අපි ඒ software එක open කරගෙන ඉමු. හරි පළවෙනි question එක විදිහට අපිට කියනවා සඳන් production db කියලා database එක හදන්න කියලා. database එක හදන්න මම connection එක ඇතුලේ right click කරලා create new එකේ database කියන එකට යනවා. ඊට පස්සේ එතන name එක විදිහට සඳන් production db කියලා දීලා okay කරනවා. ඊළඟට question number 2 එකේ අපිට කියනවා employee කියලා table එක හදන්න කියලා. ඒ table එක හදන්න ඕන information අපිට දීලා තියෙනවා. ඒ table එක හදන්න මම database එක ඇතුළට යනවා. ඊට පස්සේ ඇතුළට ගිහිල්ලා right click කරලා create new table කියන එකට යනවා. ඊට පස්සේ table name එක විදිහට දෙනවා employee කියලා. ඊට පස්සේ යට columns add කරගන්න එකට add ගිහිල්ලා අපිට ඕනි column name එකයි data type එකයි length එකයි දෙන්න. ඊට පස්සේ අන්තිමට යට save කියන එකට click කරලා table එක save කරගන්න. හරි ඊළඟට question 3 එකේ අපිට කියනවා product වල table එක හදන්න කියලා. ඒ table එකේ details ට යටින් දීලා තියෙනවා. ඒ product table එක හදන්නත් අපි ආපහු database ඇතුළට ගිහලා right click කරලා create new table එකක් create කරන්න. table name එක විදිහට product කියලා දෙනවා. ඊට පස්සේ columns add කරගන්න add කියන එකට ගිහිල්ලා columns වලට අදාළ name එකයි data type එකයි length එකයි දෙනවා. අන්තිමට save click කරලා table එක save කරගන්නවා. හරි හතරවෙනි question එකෙන් අපෙන් අහනවා product table එකේ data repeat වෙන එක නවත්තන්න අපිට කරන්න පුළුවන් මොනවද කියලා. හරි අපි product table එක ගත්තාම product table එකේ වැඩිම data repeat වෙන column එක වෙන්නේ brand column එක. මොකද brand එකකට product ගොඩක් තියෙනවා. ඒ product එකට තියෙන්නේ එක brand එක. ඒ හින්දා අපිට පුළුවන් brand කියන column එක වෙනම table එකක් ඇතුළට දාලා one to many relationship එකක් එක්ක product table එකයි brand table එක connect කරන්න. ඒකෙන් අපිට පුළුවන් product table එකේ data repeat වෙන එක නවත්තන්න. හරි question set 2 එකේ කරන්න තියෙන එච්චරයි. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.